ඔයත් වතු වීසා එකකින් ඉතාලියට ඇවිල්ලා පර්මිසෝ සොජෝර්නෝ එක අරගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔයා දැනගෙන හිටියද මේ වතු වීසා වලට ඇවිල්ලා ගත්ත පර්මිසෝ සොජෝර්නෝ එක, ස්ටැචුනාලේ පර්මිසෝ සොජෝර්නෝ එක ලවොරෝ සුබ්බෝර්ඩිනාතෝ පර්මිසෝ සොජෝර්නෝ එකකට කන්වර්ට් කරන ක්‍රමවේදය. ගොඩක් වෙලාවට ඔයා හිතාගෙන ඉන්නවා නම් මේක සාමාන්‍ය ක්‍රමවේදයට තැපැල් කන්තරුවට ගිහිල්ලා කිට් එකක් අරගෙන එහෙම තැපැල් කරලා කරන්න පුළුවන් කියලා. ඇත්තට මේක වැරදි. එහෙම කරන්න බැහැ. හැබැයි ඔයා පර්මිසෝ සොජෝර්නෝ එක ඉල්ලලා වතු වීසා වලට ඔයාගේ අතේ තියෙන රිසිට් එක අතේ තියෙද්දි වුණත් ඔයාට පුළුවන් මේ කන්වර්ට් කරන එක ඉල්ලන්න. මුලින්ම ඔයා කරන්න ඕන, ඔයා මූලික සුදුසුකම් කීපයක් තියෙනවා. හරිම සරල ක්‍රමවේදයක් තියෙන්නේ. මුලින්ම ඉතාලියට ඔයාව ගෙන්නපු ස්පොන්සර් ළඟ ඔයා දින 90ක් එහෙම නැත්නම් මාස 3ක් අවම වැඩ කරලා තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා එයාගේ ළඟ වැඩ කරන්නේ නැත්නම් අලුත් සේවා යෝජකයෙක් හොයාගන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ ඔන්ලයින් ක්‍රමවේදයක් තමයි. ඉතින් ඔයාට වැඩි විස්තර දැනගන්න ඕන නම් පුරුදු විදියටම අපිට කතා කරන්න, අපි ලෑස්ති මඟ පෙන්වන්න. මම වීණා ගමගේ පුන්ත ඉමිග්‍රාති ආයතන වෙනුවෙන් අපි දුරකථන අංක දෙක මතක් කරොත් 331 3 36 927. එහෙම නැත්නම් අනිත් දුරකථන අංකය තමයි 331 912 49 05. ඉතින් ඉතාලියේ වෙනස් වන නව සංක්‍රමණික නීති ගැන දැනගන්න ඕන නම් අපිට කතා කරන්න. අපි පුන්ත ඉමිග්‍රාති ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. බොහොම ස්තුතියි. Punto Immigrati. අපේ භාෂාවෙන් අපේ තැනක්..